මම මේක මේ නිකන් සෙල්ලම ඩකේ දැන් කරලා බලන්න. කොහෙ යන්නේ නෑනේ. ආ shift. හෝ හෝ යාළුවනේ. ඔහෝ යාළුවනේ මේර තින්නේ මේන් ඇසම්ලි මං ආස කරන ටයිප් ඒ ගේම් එකක් මේක අපි ගහලා බලමු කොහමද ගේම් එක කියලා ටියුටෝරියල් තමයි ඉස්සෙල්ලා බෑන්න ඕනේ මොකද නැත්තම් ගහ ගන්න බෑ මම මේ මුල්ටි කරන් ගැහුවා අපි මෙතන ඉඳන් වැඩේ පටන් ගමු හරිද ඔන්න මෙහෙම ඉන්නකොට දැන් වලට වෙන්නේ මේක ටිකක් අර සරල ගේම් එකක් කියලා එහෙම නෑ මේක පට්ට ආතල් ගනමුල ගේම් එක සැටිස්ෆැක්ටරි තියෙන ඒ වගේ ගේම් එකක් හැබැයි මේකේ තියෙන වාහන හදන්න හරිද අපිට ඕනි විදිහකට ඇදලා කරලා අම්බරල්ලා කරලා වාහන හදන්න පුළුවන් දැන් මේ රොබෝ තමයි ප්‍රධාන එක්කෙනා අපිට තියෙන්නේ මෙන්න මේ අර වැට ටික කරන්න කො මේක බී කොපන්න කියලා කිව්වා ආ ඔදින් මේ මට ඕන නම් ඒ වාහනේ රෝද ටික ගලලා පැත්තට දාන්න පුළුවන් මේ මේ දැක්කද අපිට ඕනි විදිහකට වාහන හදන්න කරන්න අඹරන්න පුළුවන් අර දැක්කන ඊට පස්සේ අපිට තියෙන්නේ කො ටාර ටික ආ ෆක් ටාර ටික නැද්ද කියන්නේ ආ මේ ටයර් ටික තියෙනවා තියෙනවා හරි හරි රයිට් ටයර් ටික හරි මට දැන් තියෙන්නේ මම මොකද්ද මම ටැබ් එක ඔබලා හරි the docking station can be found under the drop down menu called electronics electronic වලට ගියා open that control and select the part called cool now place it somewhere on your bot ආ හරි හරි මෙදින් දැක්කනේ මේ රොබෝගේ සීට් එක හදන්න කියලා දැම්මේ මේ තාම මේ ටියුටෝරියල් එකේ පළවෙනි ටික හරිද මුල් මේකේ තිබ්බේ රොබෝගෙන් එහාම යන්න ඒක වැඩක් නෑ එකින්ද දැන් මට තියෙන්නේ මට ඕන මෙතන හයි කරන්න පුළුවන් පුට ඕන මෙතන ඉස්සරහ හයි කරන්න පුළුවන් ඕන මෙතන එලවන්න හයි කරන්න පුළුවන් අපි මෙතන හයි කරමු alright since this robot has four drive motors ආතල් දෙනවනේ ආතල් ඔම්මෝ programming has been done for you under the hood so we don't have to worry about that right now let's print this bad boy අඩෝ පට්ට බං අල කැමති නම් කියන්න මම මේක ඉස්සරහට කරගෙන එන්නම් ටිකක් කොටස් කොටස් ආ හරි දැන් හරිනේ දැන් මෙතනටල එන්ටර් කරන්න ඕනේ මේ දින්නේ අඩෝ මේ බලනකොදී මට මොකද කරන් තියෙන්නේ ආ ඩමි ආ ඩමි වලට පොක් කරන්න බලන්න අපි කියලා ඩමිලට පොක් කරමු ඔව් පක් වැදුන්නේ වැදුන්නේ ඔව් එල එක ඩමියයි ඩමි ආව දෙයිනේ විවසර ගනින් ඇරලා ආවිල් හප්පන්න ඕනි එල ආ ආ හරිනේ අන්න වාහනේ පෙල්ලුණානේ දැන් මොකද කරන්න ඕන මට මේක අය හදන්න බැරිද කෙලින් කරලා ගන්න වාහනේ පෙරළුණාම කෙලින් එන්නේ නැති මං හිතන්නේ මම මෙන්න මේ ගත්ත මේ මගුලේ කෑල්ලේ ඉඳහරිද අපි ඒ කෑල්ල ඇතුළට ඔබලා මේ උර නම් අවුරන්නේ නැහැ කියමු බැට්මෑන් වගේ තියෙනවනේ දැන් ගිහලා බලමු මේක මෙහෙමයි මේක තව ගොඩක් දේවල් හදන්න ඇති මේක තාම අර මුල් අදියර හින්දා තමයි මේ සීන් එක කියලා තියෙන්නේ එල්ල ගත්තා ආ පලයන් අයින්ට ස්ට්‍රයික් කරත කලෙක්ට් කරා මං හිතන්නේ හරි ඔක්කොම ටික හරි මං හිතන්නේ ගියා නම් හරිද ආ එන්ට බෝ ඕ පාකින් ඒරියා එකට ගියා ප්‍රින්ට් කරා අඩෝ පාට මියුසික් එක
මෙතෙන් චැලෙන්ජ් දෙක මේ එක එක අම්මා ගාන දේවල් තියෙනවා මේකේ. අපි යන් ඉතල මෙතන පුරුදු වෙන්න යා. ආ මේ මොකද්ද මේ කියන්නේ? ෆ්ලයි! සිරාඩ්. Welcome back. Great. Let's explore parts a bit more. Go ahead and enter the assembly mode again. Oh, hello. As you can see, I have prepared a new robot for you. But this one is missing something else. Oh, Rodane. Let's see if you can figure out how to finish this robot. Din ganiye me oni mi harage dannowa meka Rodane kiyala. Ah? ආ මේ දින වින් ස්මෝල් රාජ් මේ අපිට ඕනි වාහනයක් හදන්න පුළුවන් මේකේ මම හිතන්නේ අපි මේ එන්ජින් ධාරිතාවය අනම්මනම් බල්ල තමයි මම දාන්නේ මේක මේ බරය තියෙන මේ කිලෝ 8යි අනම්මනම් කියලා මේක දාන්න බලන්න හලෝ වව් ලුක් ඇට් යූ ඕල් ස්මාර්ට් ගුඩ් ජොබ් වව් හා and don't like the wheel that you placed you can always delete it and select a new one from the catalog Print this one and see if it works. Press delete. Ah, Sirar. Ah, ha, ha, ha. අපි දෙකකින් ඇදලා ගන්න පුළුවන්. හරිද දැන් බලමු ගිහිල්ලා අපි Yahoo Yes Fantastic Yahoo Just as we did before drive around and have fun when you feel like moving on just drive up onto the parking area again and we will move on to the next lesson Oho බලමු එතන යන්න කියලා කිව්වට මෙතන මේ ස්ටාර් එකම නම් ගන්න බැවි ආ පුතෝ යාළුවනේ ආ අපි අතෙන්ට පන්නන්න ඕනේ ආ දැන් ආයිසර වාහනේට ල ඔහෝ බලන්න අපි මේක වාහනේ හදන්න ඕනේ මෙතන මේ මගේ වාහනේ ගැලවෙන්න මෙතන මේ මේ උල හින්දා මං හිතන්නේ මෙන්න මේ මගුලේ හරිද ඒක මම කරන්න ඕනි නෑ එහෙම නෙවෙයි හදන්න ඕනේ ආ මෙන්න මේ තවානයක් ආවා අපි අන්න ඒක හදමු අන්න ඒක ඊතර ගාඩ් එකක් ඊතර දාමු අපි හරිනේ එතන මෙන්න මේ සීට් එකට ගිහිල්ලා අන්න අරකේ තියෙන උලක් නෙමේ දැන් මම ඒක නැවුවා මේ ඊතර දැන් බලමු ගිහිල්ලා අපි මං හිතන්නේ ගත්තනේ එල ඔහෙප්පුවා ආ stop it හරි ඒකත් ගත්තා ආ පාක් කරන්න ඕනේ අඩුතර රෝද හතරකින් නේ ආ එල ඒකත් අරනේ ආ යකො රෝද හතරක් තිබ්බනේ අවුලන්නේ අවුලන්නේ අපි දැන් ඊළඟ කොටසට හරි I am extremely impressed with your performance this far. You spherical marvel. Your recent results were beyond my expectations. And that is not a statement I make lightly. දැන් ගේට් එකකුත් තියෙන මන්ද මේ කොබ මෙතන තිස්ටා එකක් තියෙනවනේ. Try not to disturb you while you are in your creative bubble. So, go ahead and assemble a new robot and then just print it. Start. Ah. Yakko, me par. Reminder from a friendly voice. How are we doing? Take all the time you want. Make sure that you have added motors, wheels and a docking station on it. It won't work without those parts. මේකට උස්සල හදන්න ඕනේ. මොකද අපිට යන්න තියෙන්නේ මේ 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 කන්නේ ඕෆ් රෝඩ් නේ.
ඔහොමැත්ත ඔහොමැද්ද හරි ඊට පස්සේ මෙතන මේ කෑල්ලර පුළුවන්තරම් පාත් කරලා දැම්ම මේකත් එහෙම පුළුවන් විදිහට පාත් කරලා දැම්ම ඒක ඔටෝම හරි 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 මේකන මිර එකක් වගේ දෙන්නේ දැක්කද මේ මේ පැත්තේ හදනකොට මේ පැත්තේ ඉබේම හැදෙනවා ඒකට සමගාමීව එලේ කවුලන්න එක පට්ට මේක තමයි සීට් එකක් නැහනේ එතකොට ආන්ට ඉස්සල් බලමු අපි දැන් ටයර් වලට යමු ඔය හොයි ස්මෝල්ද අනේ තඩි තඩියෝ දැම්ම හොහෝ යාළුවනේ ඊට පස්සේ මන් දැන් මේකට දාන්න ඕනේ ලෙක් එකට ගිහිල්ලා කන්ට්‍රෝල් නේ අතර පල්ලේ හයි කරමුද අහසේ හයි කරමුද මෙතන හයි කරුනේ නිකන් මොකටද නිකන් මේ දෙන්නේ යන්නේ මම ගානට මැද හයි කරන්න ඕන නැත්නම් මම දෙකක් එනවත් දන්නේ නැහැ නේ නෑ නෑ ඒක දෙකක් වෙන්නේ අපි ඒ වගේ ඉගෙන ගන්න ඉන්න නංගි එල මේ ටයර් එක ගත්තා ඊට පස්සේ මෙතින් දාලා ගන්න පුළුවන් මොකද නෑ එතන ගැට් අප්පා මගුලක් නේ සිරාඩ අර ගැටි උඩින් යන්න පුළුවන් රෝද තිබ්බ මම දැක්කා මේ වැඩේ කියන්නේ යාළුවනේ මේක අපි බොරලා ඩමියා ඩමී වලටත් තප්පන්න එල්ල එකයි දෙකයි අනිත් එක අතර වාඩිලා ඉන්නවා ඌටත් දෙයක් අනිමු ඔහෝ යාළුවනේ මේ ගියා just put me out of my misery මෙතන තරුවක් තියෙනවා නයිස් මේ තරුවක් ගත්තා ටික් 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 ඔහෝ ගැව්වා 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 අඩෝ පට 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 බ්‍රේක් වට්ට මේ කොටස ඉවරයි මම මේ තරුවත් ගන්න ඕනි තව තියෙනවා මේ දින්නේ අඩෝ නයිස් මේක තවනවත් දන්නේ නැති ඉන්නේ ප්ලේ වලට ගියාම මොකද්ද මේ මේ එක එක මැප් වල හදලා සෙල්ලම් දාන්න පුළුවන් නේ හරි අපි දැන් එතන මෙහෙම ඇවිල්ලා මේ MT එකක් තියෙනවා B එක නේද ඔබන්න ඕන අපි B අපි බලමු අර ප්ලේන් එකක් නේ ප්ලේන් එකක් හදමු වැඩ එන හරිද ඔහොම මෙහෙම තට්ටු කෑලි දෙක දැම්මා මම දැන් මෙතන ඔක්කොම ටික අන්ලොක් මං හිතන්නේ අපි නියන් මෙන්න මේ රොකට් එන්ජින් තියෙනවා ඔරොරොරොර ඔහොම වැරදි පැත දා දෙන්න පක්නි ඒක අයින් කළා දැන් මෙහෙම ගත්තා ඔහොම දැම්ම මෙහෙම හයි කරා ඊට තවනක් තියෙන මේකේ අපි මේ වැඩන්නේ මෝටර්ස් තියනවා
මේ තව දේවල් තියෙනවා මේ දැක්කද? ඉස්පි අඩෝ මේකේ තියෙන දේවල් මේ ටූල්ස් සිරාවට අඩෝ මේක තමයි අපි මේ දිනේ වඩු ඔන්න එක ලස්සනයි. කොහොමද යාළුවනේ මගේ ප්ලේන් එක? දැන් මට සීට් එකක් ඕනේ. ඒක දින්න මම ඉලෙක්ට්‍රෝ සෙන්සා මේක තමයි තියෙන්නේ ඕනේ කොහොමද? මේ තියෙන වාඩින්තරනේ අපේ ඒකත් මෙහෙම කරලා හදලා මම මේක නිකන් සෙල්ලම් ඩගේ දැන් කරලා බලන්නේ. කොහෙ යන්නේ නැහනේ. ආ shift හෝ හෝ යාළුවනේ අඩෝ ඒක ඕදලුයි මේ උඩින් නේදන්නේ නෑ නේ ඇතිල නෑ නේ හොണ്ടයි නරද ප්ලේන් එකක් උඩට යනවා නම් මේ තටු කෑල්ල මං ඉතින් උඩට තියෙන්න ඕනේ එහෙම එහෙම සීන් නැත්නම් මේ මේක මේ මේ හැටියට තියෙන්න ඕනේ හරියට අන්න එහෙම ඉස්සුවොත් හරිද අන්නේ හැරි ඉස්සුව මම හිතන්නේ හැබැයි එන්ජින් එක දිලි පල්ලේ තොරනේ එන්ජින් එක ආවරන්නේ දැන් අපි කොහොමද නිකන් try කරලා බලන්න හදන්නේ මේ ආ නෑ මේක අලිත් පැත්ත හරවන්න ඕනේ ෆා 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 දැන් බලමු ඕ යා ඩෝට ඩෝට ෆක් සිරාවට ආද මේකෙන් තව ගේම් ප්ලේ ඕන ඔයාලට කියන්න මම මේක ඉස්සරහට ගේන්න බලන්නම් කොටස් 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 වල කියන්නේ අපි විතර බලමු අපිට මොන වගේ වාහන හදන්න පුළුවන්ද මොන වගේ දේවල්ද මේකේ හදන්න පුළුවන් කියලා ඉස්සරහට බලමු මං ගියා ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න ජයවා සැලකිල්ලට සැලකිල්ල හරිද සැලකිල්ලට සැලකිල්ල අහහ අඩෝ ඒ අම්මට සිරි වෙනවා යක්කඩෝ මේක කරන් තියෙන දේවල් ආ ආ ආ ආ ආ බෝලා